ඔන්න මම කාලකට පස්සේ ආයෙත් වැඩේ පටන් ගත්තා. කෝඩ් මිස්සලා අනේ දහස් සතාවක් සමා වෙන්න ඕනේ මෙච්චර කාල මේ වැඩේ කරන්න බැරුණාට. කාරණා කටයුතු සිද්ධ වෙච්ච ආකාරය ගැන කිව්වට මේ එච්චර විශ්වාස කරන්න යන්නේ නැහැ. හැබැයි මුළු දවසම සමහරවට වෙනත් වැඩත් එක්ක ඉන්න ඕනේ. මම ඉස්සෙල්ලාම කියපු විදිහටම මේක අර සේවාවක් විදිහට පවත්වා ගන්න එකක් වගේම මට විවේක තියෙන හැටිටයි මම මේ වැඩේ කරන්නේ. මේ විවේකය පාඩුවක් නොකර කරගන්න ඕන නිසා හෘදේ සාක්ෂිය පීඩණයට පත් කරන ප්‍රමාණය අනුවත් මේක කරන වේගය ඉක්මන් වෙනවා. කොහොම වුණත් පෞගේ කාලේ ඉල්ලීම් කරලා ඩබල් වාව් එකක් එහෙම ඉල්ලලා තිනවා මේ කමෙන්ට්ස් ලියලා තියෙන කට්ටිය සමහරු. මම ඊටම ඉක්මනට හිතේ කැකරෙන අදහස් හුඟක් මම සටහන් කරගත්තා. ඒවා කියන්නම් කියලා බලාපොරොත්තු වෙන්නේ. මේ වැඩේ පරක්කු වෙන්න මේ වැඩෙත් එක්ක හිටපු හුඟ දෙනෙක් මගෙන් ඈත් වුණා කියලා මම දන්නවා. හැබැයි ඉලක්කම් ගානෙන් සංඛ්‍යා ගානෙන් මේ වැඩේ එකතු කරලා වැඩි කරලා ලංකාවේ ජනප්‍රියම වෙනත ලෝකයේම එක පුද්ගලයෙකුට වැඩියෙන් වෙන මේ වෙබ් නාලිකාව බවට පත් කරගන්න අදහසක් නැහැ මගේ. ඒක කරා කියලා විශේෂ වැඩකුත් නැහැ. මම පළදායිත්තේ කියලා මම ඉන්නේ වෙන එකක්. ඒ කියන්නේ අපි කතා කරලා එක හා සමාන අදහස් තියෙන උදවිය එකට එකමුතු වෙලා එහෙම නැත්නම් අපේ අදහස් අලුත් කරගන්න වෙනත් පැතිවලට අපේ අදහස් පුළුල් කරගන්නයි මේ කතාව බහ ඇති කරගන්න කියලා හිතුවේ. අනිත් එක මේක මගේ හිතේ කැකෑරෙන වේගය පිට කරන තවත් මාධ්‍යයක් කියලා මම හිතාගත්තේ. මොකද සාම්ප්‍රදායික ජනමාධ්‍යවල තියෙන සීමාවල් ඒ වගේම ඒවායේ දින බලාපොරොත්තු ඒවායේ පටු අරමුණු වගේ දේවල් වලදී මගේ සීමාව ඉර මට පාලනය කරගන්න අමාරු වෙන හින්දායි මම මගේම කියලා මෙහෙම දෙයක් මගේ හිතට එකඟව පටන් ගන්න කියලා කල්පනා කළේ. බොහොම ස්තුතියි. පහුගිය කාලේ පුරා මම නැති අතරේ මම ලෝකේ එක එක රටවල් වල ඉඳලා මේ වැඩේ දිහා බැලුවා. මට කමෙන්ට්ස් දීලා ඒ වගේ මාව දිරිගන්න ඒ වගේම ඔබ අතරේ කතාබහක් ඇති වෙලා තිබුණා මේ වැඩේ බලාගෙන හිටපු අය අතරේ සමහර මතයන් සමහර එකඟ වී විරෝධතාවගෙන. හැබැයි අපි විවිධ මාතෘකා යොදාගෙන කතා කරලා ඒවා නිකම්ම මාතෘකා විදිහට පහ වෙනවාද කියලා මම ආපහු කල්පනා කරගලුවේ අපි කතා කරලා ඉවර කරවෝ මාතෘකා අපිට ආයි කතා කරන්න බැරිද එහෙම නැත්නම් ඒ කතා කරපු දේවල්ට ඵලයක් වෙලා තියෙනවද මේක ගැනත් අදහස් දක්වන්න මම කැමතියි. අද මට කතා කරන්න මම විනාඩියක් ගන්නම් කියලා හිතුවේ ඒක කාරණයක් ගැන. මොකද පහුගිය කාලේ ලංකාවේ අපි එකතු වුණාම මේ විවිධ යුරෝපීය රටවල් වල අපි පරණ යාළුවෝ ටික එකතු වුණාම ගමන් යනකොට සින්දුවක් කියන්නේ කියලා තමයි ඉස්සෙල්ලාම හම්බ වෙන විනෝදය සඳහා තියෙන හොඳම මාධ්‍ය තමයි සින්දු. කවුරුත් කියන්නේ චිත්‍රයක් ඇඳලා පෙන්නන්නකෝ ලංකාවේ ෆොටෝ එකක් පෙන්නන්නකෝ එහෙම වෙන මොකුත් කියන්නේ නැහැ. සින්දුවක් කියන්නේ කියලා නැත්තම් විසිල් දෙකක් ගෙවුවත් ලංකාවේ සින්දුවක් තමයි. අයගේ වාහන වලට නැග්ගහම ලංකාවෙන් ගෙනිච්ච සංයුක්ත තැටි නැත්තම් කැසට් පටි කැසට් නම් බොහොම අඩුයි දැන්. මේ සින්දු තමයි තියෙන්නේ. පරණ සින්දු පොත් එහෙම සමහරුන්ගේ බෑග් එක නිතරම තියෙනවා ලංකාවේ අය නිතරම හම්බ වෙන තැන් වලට. ඉතින් සින්දුව ජාත්‍යන්තර භාෂාවක් විදිහට ලංකාවේ දේශජ බව එළියට ගෙනියන්න හොඳ උපකරණයක් කියන එක ගැන කවුරුත් ශාස්ත්‍රීය පරීක්ෂණ කරාට නොකරට වරදක් වෙන එකක් නැහැ. හැබැයි සින්දුව ලංකාවේ තාරුණ්‍ය එහෙම නැත්නම් ලංකාවේ දැන් තියෙන වටපිටාව හොඳට කන්නඩීකින් වගේ ආපස්සට ඉස්සරහට අල්ලලා පෙන්වන්න පුළුවන් තත්ත්වයක් තියෙනවද කියන එක මට හිතෙනවා. මන්දල මට හිතෙනවද අවුලක් තියෙනවද කියලා. හැබැයි 70 80 දශකයේ සින්දු ටික දිහා අරන් බලපුවාම ඒ සින්දු වල පාවිච්චිච්ච වචන එහෙම නැත්නම් සින්දුවේ කැලිත් 3-4ක් තියෙනවනේ. දැන් වචන ටික තියෙනවා, සංගීත තනුව තියෙනවා, කටහඬ එකතු කරපු ගායක විලාශයන් තියෙනවා, තාක්ෂණික පැත්ත තියෙනවා. ඉතින් දැන් රූප මාධ්‍යට එනකොට ඒ වගේ භාව ප්‍රකාශන මාධ්‍යයක් විදිහට ඒකෙත් තව කලා පැත්තක් හැදිලා තියෙනවා. මේ පෙන්නන විදිහ පිළිබඳව ඉතින් රූප රචනය වගේ දේවලුත් එකතු වෙලා තියෙනවා මේකට. ඉතින් දැන් අපි ඔක්කොටම ඉස්සර වචන ටිකක් නම් ගායනා කරන්නේ. වචන ටික ගැන හොයලා බැලුවොත් 70 80 දශක ගුවන්විදුලිය කේන්ද්ර කරගෙන ඇති වෙච්ච ගීත කලාව ඒකේ වචන ඒ වචනවලින් සමහරු වචන අඳුන්වලා දුන්නා. සමහර ගීත රචකයෝ උපහාස උප්‍රාසය වගේ දේවල් ඒකට කැවුවා. තව සමහර උදවිය උඩින් ඇහෙන වචන ටිකට යටිපෙලක් වෙනම ඇමෙනවා. ඒ රත්නශ්‍රී විජේසිංහ මහත්තයා වගේ කට්ටිය නැත්නම් ප්‍රේම් කීර්තිදාස වගේ උදවිය මේක ඉතාම දක්ෂ විදියට සුරුකම් පැමෑත කාලේ සුල්දාරත් මහාචාර්යතුමා මේ වගේ උදේ මම මේ නම් ලැයිස්තුවක් හදලා මගේ ප්‍රියතම ගීත ලැයිස්තුවක් ඉදිරිපත් කරන්න හදන කල අරදිලා හිතා ගන්න එපා. ඔය ඔක්කොම කොයි කාගේ ගීත විදිහටයි මම අහන්නේ. හැබැයි මේවය ඇතුලේ තියෙන වචනත් ඒ වගේ සමකාලීන ගීත රචකයෝ හිතන පතන බරසාර විදිහ ගැන පොඩි හැඟීමක් එන්නේ නැද්ද කියලා මට කියන්න. මොකද කරුණාරත්න අබේසේකර මහත්තයා බින්න රචික මේ බින්න රසික සමාජ වචන කිය පෙරදුනා. බින්න රසික සමාජයක් ගැන ගීතයකත් ලියනවා. මේ ඉතින් ඒ බින්න රසිකත්වය කියන කියනත රස විඳීම කියන දේ
බින්න වෙලාද එහෙම නැත්නම් ඒක බංග වෙලාද කියන වචනේ ගැන අපිට දැන් හිතන්න කාලය ඇවිල්ලාද කියලා මට හිතෙනවා. මේකට නම් ගොඩක් අය අපි අමෝරා ගණී නෑ එහෙම නෑ එහෙම වෙලා නෑ කියලා ප්‍රශ්න නෙමෙයි මට හිතෙන හැටි. මොකද කියන සින්දු ටික අපි ට්‍රිප් යනකොට තාම පටන් ගන්නෙ කොතනින්ද? මෑතකදී ඇහෙන හිප්හොප් රැල්ලේ ගීත වලින්ද? එහෙම නැත්නම් මම අන්තිමට ලංකාවෙන් එළියට යනකොට කියන මහ කාලයක් නෑ මාසයක කමාරක් ඇතුළත ඔය මං හිතන්නේ වැඩියෙන්ම කියවෙන රම්බරි සින්දු. එහෙම නැත්නම් ඊට පස්සේ ඒක සංක්‍රාන්ති කාලේ මේ රතු රට කජු වගේ සින්දු ආවයි කියලා කියනවා. ඉතින් මේ වගේ සින්දුද අපි ට්‍රිප් යනකොට කවදාවත් පටන් ගන්න. මැදදී පොඩි කැලලක් කියලා නවත්ත ගන්න ඇරෙන්න ඒ සින්දුවකින් අපි සින්දු කියන්න පටන් ගන්නවා. හැබැයි සරලිහිණි කෝවුල්ද අපි තාම කියන්නේ. සිරිපාදයේ සමල්ල කන්ද පිනේද? ඇවිලේ සමදා රශ්මිය විහිදා ඉටි පන්දම තනියේද අපි තාම කියන්නේ. ඉතින් මේ වගේ එවනත් අපි සින්දු කියනකොට අනිවාර්යෙන් ට්‍රිප් යනකොට කියන සින්දු වෙනමයි ගුවන්විදුලියේ අහන සින්දු වෙනමයි අයිපෝඩ් එකේ හරි මේ කම්පියුටරේ හරි ඩවුන්ලෝඩ් කරලා අහන සින්දු වෙනමයි එහෙම කියලා අපි කට්ටි කෑලි බෙදාගෙන තියනවා. හැබැයි කාලෙත් එක්ක ප්‍රසංගයකට ගියහම එවනත් හවස පාටියකට ගියහම කට්ටිය සෙට් වුණාම කියන සින්දු කියලා අපි හදාගෙන තියෙන සින්දු කොයි කාලෙටයි තියවද? නූතන සින්දු අපි කියනවාද? අපිට නූතන සින්දු එහෙම හැමතැනම ගායනා කරන්න බැරිද? එහෙම බැරි නම් ඒකේ වචනවල හරි තනුවේ හරි මොකක් කරගෙන ප්‍රශ්නයක් තියනවාද? පොඩ හිතලා බලන්න කියලා මම මේ කල්පනා කරනවා. මොකද සින්දුවක් සමාජගත වුණාට පස්සේ ඒක හැමෝගෙම හිත ඇතුළට පැබඳුණාට පස්සේ ඒකට සමහරලාවට කුණුහරුප වචන ටිකක් එහෙම දාලා නැවතත් කියන්න තරම් ඒක අපේ හිතේ මේ පළපදියම් වුණාට පස්සේ ඒ සින්දුව අයිති සමාජයටයි මගේ කියවීම අනුව. ඉතින් සින්දු ලියන උදවිය දැන් සින්දු ලියන්නේ මොනවටද? නැත්නම් සින්දු නිකන් වචන විතරද? නිකන් අර අර අගට එලි සම පිහිටවන්න වගේ සමහරලාවට තප්පර කප්පර වප්පර ආදී වශයෙන් එහෙම ලියන්නත් පුළුවන්. ඉතින් සින්දු ලියන මම සින්දු ලියලා මේ සින්දු දෙකක් තුනක් ලියලා එකින් පස්සෙ මේ සින්දු විචාරය කරන්න හදන කෙනෙක් කියලා වැරදිට තේරුම් ගන්න එපා. සින්දු අහගෙන යනකොට ඔළුවට ඈත එක දිගට වෙල් ආයවල් එහෙම පහු වෙනකොට එහෙම නැත්තම් සමහරලාවට මහා පාළු පිට්ටනි වගේ රටවල් පහු වෙනකොට සින්දුව තමයි හිතට කතා කරන්න පටන් ගත්ත මාධ්‍ය. මට හිතුණා අලුතෙන් පෝස්ටර් ගහලා විප්ලව කරලා කරන්න ඕන හුඟක් දේවල් මේ සරිගම පදනිස ඇතුළට දාලා එකතු කරලා තියෙනවා කියලා. අද අපි සින්දුවල වචන ගැන කතා කරමු. මේක දිගට කතිකාවතක් කරගන්න අදහසක් නැහැ. මොකද විශේෂයෙන්ම වෙබ් එක ආශ්‍රිතව ඉන්න මේ තරුණ නංගිලා මල්ලිලා සංගීත වැඩවලට හුඟක් බරයි කියලා මම දන්නවා. මොකද හැමෝම ටික කාලයක් යනකොට සින්දු ලියන්න පටන් ගන්නවා. ඉස්සර මේක කවියටලු හම්බෙලා තිබුණ මේ තැන. එතකොට හැමෝටම ගීත රචකයෙක් වෙන්න පුළුවන් ටික කාලයක් යනකොට. ඊට පස්සේ හුඟ දෙනෙක් කටහඬ උත්සාහ කරනවා. ඒ රටවල ඉන්න උදවිය ගිටාරයක් එහෙම අතේ තියෙන උදවිය පොඩි තනුවක් දාන්න උත්සාහ කරනවා. ඊළඟට සංගීතයට ටිකක් බර වෙච්ච උදවිය තමයි තනු දාන්න හදන. ඒ නිසා ගීත රචකයොත් ගායක ගායිකාවොත් බොහෝම ඉන්නවා. වාසනාවට සංගීත ක්ෂේත්‍රයට නම් තාම ටිකක් ඉගෙන ගන්න නැතුව එකපාර එන්න බෑ. හැබැයි රූපවාහිනී ගීත ගැන නෙමෙයි මම මේ කියන්නේ. ඇහෙන ගීතවල වචන ඒවා හරි පණිවිඩයක් ගෙනියනවාද? නැත්නම් අපේ තාරුණ්‍යයි දැන් ඇහෙන ගීතයි දෙක සමාන්තරද? මම මෙතන නවත්තන්න. අපි ලියන්න පටන් ගමු. දහස් සතාවක් සමාරෙන්න මෙච්චර කල් මේ වැඩේ පරක්කු කරාට මම ආයේ ඉඩ දින හැටියට ළඟ ළඟ අලුත් ක්ලිප්ස් ගන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් subscribe කරගමු, comments ලියන්න, මම උත්තර ලියන්නම්.